දැන් මම රැඳී සිටින්නේ ටෙල් අවිව් වල ප්‍රධාන දුම්රිය ස්ථානය. ඒකට කියන්නේ හගනා කියලා. ටෙල් අවිව් වලට එනවා නම්, ඔබ ටෙල් අවිව් වලට යනවා නම් යන්න වෙන්නේ හගනා රේල්වේ ස්ටේෂන් එක හරහා තමයි. මම මේ දැන් ඇතුල් වෙන්නේ හගනා රේල්වේ දුම්රිය ස්ථානයට. එතකොට ඇතුල් වීමේදී ආරක්ෂක විධිවිධාන තියෙනවා. තමන්ගේ ගමන් මළු පරීක්ෂා ආදිය කරලා තමයි ඇතුළට යන්න ඕන. ඇතුළට ගියාම අපි ගාව තියෙන බස් කාඩ් එක ඔය යන්ත්‍රය මත පතිත කරාම ඒකෙන් දොර ඇරෙනවා. ඊට පස්සේ ඒකෙන් අපිට ඇතුළට යන්න පුළුවන් ඉතාම පහසුවෙන්. ටිකට් ගන්න අයට ටිකට් අරගෙන යන්න පුළුවන්. එහෙම තදබදයක් නෑ. මොකද හැමෝ ගාවම ඒ කාඩ් එක තියෙන හින්දා ඇතුළට යනවා. ඇතුළට ගියාට පස්සේ ඉතාම පහසුයි. ඒ කියන්නේ සෙනඟ පොර කන්නේ එහෙම නෑ. ප්‍රධාන පුවරුවක් තියෙනවා. දුම්රිය වේලාව, දුම්රියේ අංකය, වේදිකා අංකය සියල්ල වැටෙනවා. භාෂා තුනකින් විතර ඒ වැටෙනකොට ඒවා බලලා තමන්ට අවශ්‍ය ඔය ඉහළින් පේන්නේ ඒ පුවරුව ඩිජිටල් පත් වෙනවා නිවෙනවා. ඒක නිසා තමයි අපැහැදිලිව පේන්නේ. කැමරාවට එන්නේ ඔය විදිහට තමයි. ඊට පස්සේ අපිට අවශ්‍ය වේදිකාවට යන්න ඕන වෙලා තියෙනවා නම් කෝපි එකක් බීලා වැසිකිළියට පහසුකම් තියෙනවා. ඒව ගිහිල්ලා ඉතාම සැහැල්ලුවෙන් දුම්රියට ඇතුල් වෙන්න පුළුවන්. එතකොට ඔය යනවා. දැන් දුම්රිය ගාවට අපි ගියාම ස්ටේෂන් එක ඔය තියෙන වේදිකාව. වේදිකාවෙත් පුවරුවේ සටහන් වෙනවා මේ දුම්රිය එන වෙලාව. දුම්රිය ආපුවාම තමයි ඉන්නේ ගාඩ් මහත්මයා. එතකොට එයා බලන් ඉන්නවා කට්ටිය එනකන් එළියට වෙලා. ඊට පස්සේ දොරවල් සියල්ල වැහෙනවා. ජනෙල් ඔක්කොම වහලා තියෙන සම ටික වායු සමනය කරලා තියෙන්නේ. ශබ්ද බද්ද අඩුවෙන් දුම්රිය ගමන් කරනවා. තට්ටු දෙකයි දුම්රිය, ඉහළ මාලය සහ පහත මාලය. ඔය දැන් පේන්නේ ඒකයි. පහළ මාලය සහ ඉහළ මාලය. ඊට පස්සේ අපිට තියෙන්නේ දුම්රිය ගමන් කරන එක. ගිහිල්ලා ඉවරලා දැන් මම යන්නේ ජෙරුසලම් වලට. බලමු අපි ජෙරුසලම් වලින් බැහැලා කොහොමද එතනින් එළියට යන්නේ කියලා. ජෙරුසලම් කියන්නේ සුවිශේෂ ස්ථානයක්.